කැරකෙන පොඩි රවුමක් මට නැගිටින්න දුන්න එකේ කරුවා. නවතින්නේ මම මැරුවත් මගේ හින වෙන වෙන හදවතේ තරුවක්. මට අත දුන්නු හැම එවුන් මතකයි. කටේ සුබ කියලා හිත දැන ගැව්ව හෙන විතරයි. තනියට උන්නේ මට මම පමණයි. ඉන්න අස කළුවර ඒක මගේ නිවනයි. පොඩි කාලේ ඉඳන් දුක් වින්දා හද දුක නිවගන්න මම බුදුන් වැන්දා. මම උඹලගේ පපුවට රිංගා ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා. වැරදුණු එක තැන මට ප්‍රේමය. හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය. හැමදේම තේරුම් ඇති ගත වෙලා කාලේ මොන දේටත් වැඩි මගේ අම්මගේ ආලය. ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර. අනේ මට තේරෙන්නේ නෑ බං උඹලා අහන ප්‍රශ්නය. ඔය ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහන් හැමෝම අඳුරු කළා අතීතය. ඔය ප්‍රශ්න ගොඩක් ඒව මට මොනාද මම ඒව මෙතන කිව්වනම් උඹ අඬනවා. ඔය කවුරු කිව්ව දේවල් මට කළාද උඹ ගැව්ව ගලලි මලිග මම හදනවා. උදකලේ බිලට තියලා මගේ පණ එපා කෙරුවට තියලා ගහන්න මව හම. මට වෙනුන කටවත් නැ සම කවදක හරි ගෙනියන්නේ උඩටම නම. මට වැටුනොත් ඉවක් හරි උඹගේ සැකයක් ප්‍රවීණයෙක් මම හැරෙනකොට වටය උදව් නෑ කසිවසි බලන් හෙන ගැහුවත් ඕනි වුණොත් කියපන් ගලවා දෙන්න පපුව. මට දහනම උඹ දන්නවද මේකේ සිනමා මම චරිතයක් අරන් එනවනේ යන්තර මන්තර මම උඹලට දෙන වරුවක් කව් කිව්වොත් මට ගැව්වොත් මේක තමයි මගේ රටාව. ඔය නරිනාවල ගුණු මරවල අමතන මම සබ ඔය හති දාගෙන බැට කාගෙන දුවන එකම පිම්මෙන් මම ඊළඟ පාර දෙන විචාර තාන මම මිම්මෙන් සලි හරහට ප්‍රශ්න මෙල්ල හට විසඳලා බෑ බාගෙන් කට දිව පළියට කියවන උන් ගැව්වොත් ඔබ තපායේ.